මේ මචංලා උඹලා අර බියර් ලොරිය පෙරළිච්ච එක ගැන මොකද හිතන්නේ? රජය ආදායම් ලබන්නෙත් ඕවයින්. අපි පොඩි ජොලියක් දාන්නෙත් ඕවයින්. හැබැයි කරදරයක් වුණ වෙලාවට මිනිස්සු ඔක්කොම හෙන තරහෙන් වගේ ඉන්නේ මොකද කියලා මට තේරෙන්නේ නෑ. අඩුම තරමේ පොලිසියෙන්වත් බියර් කේස් හොඳට තියෙන බියර් පරිස්සම් කරන්න මුකුත් කරවුවේ නැත්තේ මොකද කියලත් මට තේරෙන්නේ නෑ. ඒ කියන්නේ බියර් කියන එක හොඳ නැති දෙයක් නිසා ඔය වගේ දෙයක් වුණාම උන්ට හොඳ වැඩේ කියන තැනද අපි ඉන්නේ. ඔව් දැවෙන ප්‍රශ්න මචං. චුට්ටක් හිතලා බලහල්ලා. එහෙනම් අපි ගියා.